අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මල්ටිමීටරයක් ගැන. මේ තියෙන්නේ මල්ටිමීටරයක්. මේක ඩිජිටල් මල්ටිමීටරයක්. මේ මල්ටිමීටරය තමයි හොඳයි. ඔයාලට අර වෝල්ටේජ් මනම් බලා ගන්න ලේසි. මේ තියෙන්නේ සන්නා මල්ටිමීටරයක්. මේක ඉතාමත් හොඳ මල්ටිමීටරයක් බ්‍රෑන්ඩ් එක. මේක ඇන්ලොක් මල්ටිමීටරයක්. මේක ඔයාලට දැන් අරලා පෙන්නන්නම් මම. මේ තියෙන්නේ කූරු දෙක මල්ටිමීටරේ. අර චෙක් කරන්න මේක. ඔයාලා ගන්නව නම් මේ જાති මල්ටිමීටරයක් ගත්තොත් හොඳයි. මේක හොඳ මල්ටිමීටරයක් ඉතාමත්. ඔයාලට පේනවද මෙතන තියෙනවා දැන් ඔයාලට පෙන්නන්න මෙතන පේනවද ඔයාලට CUF කියලා එක තමයි කන්ටිනියුටි එක. අර උඩ රතු පාටට පේනවද මේ ටිකක් ඉලක්කම් ටිකක්. ඒක තමයි වෝල්ටේජ් ගන්න AC වෝල්ටේජ් බලන මේ එකක් එක. මෙතන මේකෙන් AC වෝල්ටේජ් බලන්න පුළුවන්. මේ තියෙන්නේ DC වෝල්ටේජ් බලන්න පුළුවන්. මේකෙන් DC වෝල්ටේජ් 1000 250 50 10 2.5 0.25 බලන්න පුළුවන්. අනිත් එක තමයි ඇම්පියර් බලන ඒවා DC ඇම්පියර් බලන්න පුළුවන් මේකෙන්. මේ තියෙන සෙට් එකෙන් රෙසිස්ටන්ස් වල ඕම්ස් බලන්න පුළුවන්. ඔයාලට මම දැන් කියලා දෙන්නම් කන්ටිනියුටි බලන විදිය. ඔයාලට පේනවද මෙතන CUF කියලා. ඒකට දාගන්න මේ ඊට පස්සේ මෙහෙම මේ දෙක මේ කූඩු දෙක අල්ලලා බලන්න. ඔයාලට පේනවද මල්ටිමීටරේ අර කට්ටේ එහා මෙහා යනවා. අත තිබ්බොත් වෙන්නනවා මේ මල්ටිමීටරේ ඉතාමත් හොඳ මල්ටිමීටරයක්. වෝල්ටේජ් ගාන බලන්න ඔයාලට මෙතන පේනවද මම ඉන්නවනේ දාලා තියෙන්නේ 2.5 එකට. ඒක පෙන්නුවේ නෑ. ඒක හින්දා මම ඉන්නවනේ මාරු කරනවා මේක 0.25 එකට. ඒකත් පෙන්නුවේ නෑ. දැන් මේක මම දාගන්නවා 0.1 එකට දාලා බලනවා. ඒකත් පෙන්වන්නේ නෑ. මේ බැටරිය සවුත් වෙච්ච බැටරියක් නිසා පෙන්වන්නේ නෑ. මේ මල්ටිමීටරෙන් අතටත් සැහැල්ලුයි. එච්චර බරකුත් දැනෙන්නේ නැහැ මේ මල්ටිමීටරේ. ඔයාලා මේකේ DC වෝල්ට් එක බලනවා නම් මෙතන ඔයාලට පේනවද වෝල්ට් කියලා එකක් තියෙනවා. ඒක තමයි DC වෝල්ට් එක. මම එනෝනේ DC වෝල්ට් 1000 දැන් 200ට දාලා තියෙනවා. දැන් 20 දැන් 2000 මිලි ඇම්පියර් දැන් 200 මිලි ඇම්පියර් වල දාලා තියෙනවා මම. ඔයාලට ඒක යට පේනවද ටික තියෙන. ඒකෙන් තමයි රෙසිස්ටන්ස් වල ඕම්ස් බලන්නේ. මේ තියෙන්නේ 2000 k ඕම් 200 k ඕම් 20 k ඕම් 2000 ඕම් 200 ඕම් මෙතන තියෙනවා. මේකෙන් තමයි කන්ටිනියුටි එක බලන්නේ. අනිත් එක 10 ඇම්පියර් බලන එකක්. අනිත් එක 200 මිලි ඇම්පියර් 20 මිලි ඇම්පියර්. අනිත් එක 2000 UF ඇම්පියර් බලන එක.
ඊට උඩ පේනවද ඔයාලට 200 750 යන ඒ AC වෝල්ටේජ් බලන එකක්. ඔයාලා මේ කළු පාට වයක යට තියෙන කොම් එකට එන විදිහට අනිත් රතු පාට වයක හයි කරගන්න වෝල්ටේජ් එහෙම බලන්න ඕන නම් මේකට මේ බැටරියේ වෝල්ටේජ් එක බලන විදිහ පෙන්නන්න. මම ඉන්නෝනේ මෙතන දාලා තියෙන්නේ 20ට. දැන් ඔයාලට පෙන්නවද 1.1112 තියෙනවා. මේ තියෙන බැටරිය මේ 1.5 බැටරියක් 1.12 තියෙනවා මේකේ. දැන් මම මේ මල්ටිමීටරේ කන්ටිනියුටි බලන විදියයි පෙන්වන්න හදන්නේ. ඔයාලට පෙන්තර වෙනවද කන්ටිනියුටි මාක් එකක් තියෙනවා ඩයෝඩ් එකක් වගේ ඇවිල්ලා. ඒකට දාගන්න ඕනේ අපි. දැන් ඉන්නෝනේ ඔයාලට පෙන්වන්නම් මේ ෆෑන් එකේ කන්ටිනියුටි එක බලන විදිය. දැන් මම හල්ලලා පෙන්නනවා. මේ ෆෑන් එක වැඩ කරන ෆෑන් එකක් තමයි. ඒකෙන්ද කන්ටිනියුටි එක හරියටම පෙන්නනවා. දැන් ඔයාලට මෙතන පේනකොට මේ මල්ලනකොට සද්දයක් ඇහෙනවා. ඊළඟට ආයිමත් සරයක් පෙන්නන්න. මම ඔයාලට දැන් පෙන්නන හදන්නේ AC වෝල්ටේජ් එක චෙක් කරන විදියයි. මේ ෆ්ලැග් එකෙන් කරන්ට් එක එනවද කියලා බලමු අපි දැන්. දැන් මේක දාන්න ඕනේ වෝල්ට් 750ට 200 මේකෙන් 240ට වැඩිය තමයි එන්නේ වෝල්ට් ගන්න. ඒකන 750 දැම්මා. දැන් මේ ෆ්ලැග් එකේ කාර්මික දෝෂයක් ඉඳලා හරියට බය පෙන්නන්නේ නැහැ. මල්ටිමීටරේ මේක දාන්න අමාරුයි. ටිකක් ඉන්න මම ටෙස්ට් එකෙන් ඔයාලට කරන්ට් එක එනවද කියලා චෙක් කරලා බලමු. ඔව් එනවා කරන්ට් එක. ඔයාලට පේනවද මෙතන ටෙස්ට් එකේ ලයිට් එක වත් වෙනවා. ඔයාලට තව එකක් කියන්න තියෙනවා. ඔයාලට ඕම්ස් බලන්න ඕන නම් මේක මැද රතු පාට තියෙන මේක ගලවලා උඩට ගහන්න. එතකොට තමයි ඕම්ස් බලන්න පුළුවන්. ඕම්ස් වගේම ඇම්පියර් බලන්න පුළුවන් උඩට ගැහුවොත් තමයි.